යාළුවනේ ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මම අද ඔයගොල්ලන්ට වීඩියෝ එකකින් අරගෙන ආවේ isuzu මාදිලියේ වාහනවල ඩෝ වයින්ඩර් පිළිබඳ ගැටලුවක්. ඉතින් මේ වාහනේ මේ ට්‍රක් රථයේ ඉස්සරහා දකුණු පැත්තේ දොර විදිහේ වැඩ ගන්න නතුව තමයි තිබෙන්නේ. ඉතින් ගොඩක් isuzu වාහනවල කියන්නේ ලෝරි ට්‍රක් ටිපර් සෑම වාහනයකම වගේ මේ ගැටලුව ගොඩක් වාහනවලට එනවා. ඉතින් මේ වයින්ඩර් වල isuzu වයින්ඩර් වල මෙන්න මේ තැන් තමයි ගෙවෙන්නේ. මේ පීලි මෙන්න මේ ජොයින්ට් ඒ කියන්නේ වයින්ඩර් ලින්ක් සම්බන්ධ සෑම ජොයින්ට් එකක්ම ගෙවීමට ලක් වෙනවා. ඉතින් මේ වගේ ගෙවීමක් ආවොත් වෙනත් වාහන වල නම් පොඩි ඇඩ්ජස්ට්මන්ට් අපිට ඒවල තියෙනවා හිටි කාලයක් යනකොට පාවිච්චි ගන්න පුළුවන් වෙන නැවත ඇඩ්ජස්ට් කරගන්න. හැබැයි මේ මාදිලි isuzu මාදිලියේ ලෝරි ට්‍රිපර් ට්‍රක් රථවල එහෙම අපිට කරන්න බෑ. මේ තැන් ගෙවුනම ආයෙ නැවත සම්පූර්ණයෙන් පුරවලා අපිට පුරවලා ප්ලේස් කරලා ගන්න වෙනවා. ඉතින් ඊට අමතරව මේකේ නයිලොන් බුස් දෙකක් උඩ තමයි මේක වැඩ කරන්නේ. ඒවා අපිට නැවත අලුතින් හදලා ගන්න වෙනවා. ඒ වගේ මේක ඔටෝ ඒ කියන්නේ පවර් මැනුවල් කියලා වයින්ඩර් දෙකක් එනවා. මේක නම් පවර් වයින්ඩර් එකක්. ඉතින් මම ඒ ආකාරයෙන් මේක අලුත් පැදියාවක් සිදු කරලා නැවත හයි කරලා මේක උඩ දාලා දුන්නා.